ඉති. හරික් නේ ඉතරේ. දුවත් ගන්න. අයින්දුවන් ඉතල උදුවනවා. මේ ජියර් එක කැඩිලා තියෙන එක අල්ලන් ඉන්නේ අතින් ඈ. ඕක දාන්න Facebook. අපි මේවයි දුක් විඳින්නේ ඇම් රේඩියෝ කන්ටෙස්ට් එක. මේක GPS එක. ඉතන වලක් තියනවා වැඩෙනවා තව ටිකකින් මම. කො බයින්ද බා. ඔබ තියද්ද කියලා බලන්න. මේ පැත්තේ ගොඩක් ඉන්න තියෙනවා. බලන්න. හරි. වැඩි ඇති කෙලින් යන්න.